හායි ළමයි කොහොමද? අද හදමුද මාත් එක්ක රස තෝසේ. උළුඳු වඩේ රෙසිපි එක දැම්මට පස්සේ ගොඩාක් අය මගෙන් තෝස රෙසිපි එකක් ඉල්ලලා තිබ්බා. ඉතින් මට හිතුණා ඔයාලා වෙනුවෙන් මං තෝස හදන රෙසිපි එක අරන් එන්න. එහෙනම් බලමුකෝ මං අද තෝස හදලා තියෙන්නේ කොහොමද කියලා. ඔයාලා කලින් දවසේ රෑ, ඒ කියන්නේ මං අද මේක හදද්දී ඊයේ රෑ තමා මට ඕන දේවල් ටික මම පෙඟෙන්න දැම්මේ. ඔයාලා උඳු කප් එකක් පෙඟෙන්න දාන්න මේ ප්‍රමාණයෙන් ලොකු තෝස 16ක් 15ක් අතර හදන්න පුළුවන්. උඳු කප් එකට මම කැකුළු හාල් කෝප්ප දෙකක් දානවා. මගේ උඳු එක ග්‍රෑම් 210ක් වගේ තියෙනවා. එතකොට අපි ග්‍රෑම් 210ක් ගන්නවා නම් අනිවාර්යෙන් 420ක් වෙන්න හාල් ගන්න ඕන. පස්සේ මම ඒකට උළු හාල් තේ හැන්දකුත් දාලා මේ ටික හොඳට හොදලා පෙඟෙන්න තිබ්බා. අනිවාර්යෙන්ම මේ දේවල් පෙඟෙන්න තියද්දි ඔයාලා හොදලා තියන්න. හොදන්නේ නැතුව නම් පෙඟෙන්න තියන්න එපා හොඳේ. ඔන්න අද මං උදේ 9ට විතර බලද්දි මගේ මේ ටික හොඳට මේ පෙඟිලා තියෙනවා. පුතා ඉස්කෝලේ දාලා ඇවිල්ලා මම ලෑස්ති වෙන්නේ මෙන්න මේ ටික හොඳට අඹර ගන්න. වතුර චුට්ටක් බේරලා ඔයාට පුළුවන් මේක වගේ ග්‍රයින්ඩ් එකට දාගෙන හොඳට පේස්ට් එකක් වෙන්න අඹර ගන්න. ඔයාට පේනව නේද මේ වගේ ප්‍රමාණයට තමයි මම මේ කප් එකෙන් භාගයක් වගේ වෙන්න දාලා තියෙන්නේ. වතුර චුට්ටකුත් දාලා ඔයාට පුළුවන් මේක ක්‍රීම් ගතියට එනකම් බ්ලෙන්ඩ් කරන්න. සෝරි මට කලින් වැරදුනා. පේස්ට් එකක් විදියට නෙමෙයි ටිකක් ක්‍රීමි. ඔයාට මේ පේනව නේද මම මේක වක් කරද්දී මේ පදමට තිබ්බනම් ඇති. තව දෙයක් කියන්න ඕනේ. ඔයාලා හාල් ගද්දී ඔයාට මේකට සම්බ හාල්, නාඩු හාල් ඕන එකක් එකතු කරන්න පුළුවන්. ඉතින් ඔය අතරේ මම නම් අද ගත්තේ කැකුළු හාල් එක. මේ විදියට ඔයා මේ පේස්ට් එක අඹර ගන්න. ඔන්න ඔය පේනව නේද? අට ගහන්නේ ඔයාලා ලර්නර්ස් ගිහින් අට ගැහුවා නේද? එන්නේ අට ගහන විදියට ඔයාට පුළුවන් මේක පේස්ට් එකක් නෙවෙන්නේ නැතුව ක්‍රීම් එකක් වෙන්න බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ හැඳි හොයනන් ඉන්න එපා. අත දාලා ඕක අච්චේ තියෙන ඒවා ගන්න. මේවා සල්ලි හොඳේ. මේවා සල්ලි. හරි. දැන් මම මගේ පේස්ට් එක හදලා ඉවරයි. ඔයාට තියෙන්නේ දැන් මේක වහලා හොඳට පැය 7ක් විතර පිපෙන්න තියන්න. මම අද ඊස්ට් වගේ දේවල් මුකුත් මේකතු කරන්නේ නැහැ. රෑට හදන එකක් හින්දා මට මේක පිපෙන්න තියන්න හොඳට කාලේ තියෙනවා. ඒ හින්දා මම මගේ පේස්ට් එක පැය 7ක් පිපෙන්න තිබ්බා. ඔන්න දැන් රෑට කන්න මම තෝස හදන්න යන්නේ. ඔයාලට පේනවා ඇති මගේ මේ පේස්ට් එක හොඳට පිපිලා තියෙනවා පැය 7ක් වෙද්දී. ඉතින් දැන් මං කරන්නේ මේකට ලුණු තේ හැඳි එකමාරක් විතර දානවා. ඔයාගේ රස අනුව ඔයාට පුළුවන් මේකට ලුණු එකතු කරන්න. පස්සේ මම මේක අතින් හොඳට අර ක්‍රීම් එක වගේ තියෙන එක ටිකක් හොඳට අර දැන් පිපිලා තියෙන හින්දා මේක ටිකක් ඝනකම් වෙලා වගේ තියෙන්නේ. ක්‍රීම් එක වගේ වෙන්න ආයෙත් ඔයාට පුළුවන් අත දාලා හොඳට මේක කලවම් කරන්න. ඝනකම් වැඩි වගේ කියලා හිතනම් ඔයා වතුර චුට්ටක් එකතු කරන්න. ඒකට කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳේ. ඔයා කැමති නම් ඔයාට පුළුවන් තෝස එක මෙහෙම්මම හදන්න ගන්න. හැබැයි මම නම් තෝස එකට පොඩි ටෙම්පරාදුවක් දානවා. එතකොට තෝස එක ටිකක් රසයි. ලුණුයි කරපිංචයි ටිකක් මං කපාගෙන පෑන් එකක් මේ විදිහට ලිපේ තියලා ඒකට තෙල් චුට්ටක් දාලා අබ ටිකක් පුපුරවනවා අපි. පස්සේ මං කරන්නේ කරපිංචයි රට ලුණු ටිකයි දාලා ටෙම්පරාදුවක් හදාගෙන දානවා අපේ තෝස බැටර් එකට දාලා හොඳට කලවම් කරලා ඔයාට තියෙන්නේ තෝස හදන්න විතරයි ළමයෝ. ඔයාට පේනව නේද මං හැන්දෙන් එකක් පුරවලා අරගෙන තෝසේ දාලා තෝස ටික හදාගන්න. ඉතින් ඔයාට පේනවා ඇති තෝස එක හැදුවට පස්සේ මෙහෙම දාපුවම තෝස එකේ හිල්ලෙන්නේ. එහෙම හිල්ලෙනවා කියන්නේ තෝස බැටර් එක හොඳට පිපිලා. ඉතින් ඔය තියෙන්නේ මගේ තෝස ටික. ඔයාටත් පුළුවන් මේ විදිහට රස තෝසයක් හදලා බලන්න. මං අද තෝස කන සාම්බාර හොද්දකුයි එතකොට මොනවාද පොල් චට්නි එකකුයි හැදුවා. වීඩියෝ එකට ඒ දෙකම ඇඩ් කරන්න විදියක් නැහැ. වීඩියෝ එක එතකොට ගොඩාක් දික් වෙනවා. එතකොට ගොඩක් අය බලන්න අකමැති.
ඉතින් හෙට මං ඔයාට අරන් එන්නම් සාම්බාර් හොද්දකුයි මේක කන්න පොල් චට්නි එකයි මං හදපු විදිහේ වීඩියෝ එක. එහෙනම් දැනට තෝසේ එකේ රෙසිපි එක බලන්න බලලා ඔයාලත් හදන්න try කරන්න. එහෙනම් හැමදාම වගේ මගේ වීඩියෝස් බලන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න ටටා.